හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයුබෝවන් යාළුවනේ 72 වෙනි පාඩම. අද අපේ lesson number 72. මේ පාඩමේ මම අද අරගෙන ආවේ තවත් අලුත් වාක්‍ය රටාවක්. මේකෙන් කියන්නේ යාළුවනේ මොකක් හරි දෙයක් එපා වෙලා. මොකක් හරි දෙයක් කරන එක එපා වෙලා. මට පොත් කියවන එක එපා වෙලා. මොන ඔය වගේ දෙයක් අපි එපා වෙලා කියලා කියන්නේ කොහොමද කියලා තමයි අද ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් මම ඔයාලට කතා කරන්න අරගෙන ආවේ. හොඳයි. බලමු එhmenan මොකක්ද අපි මේ කියන්නේ කියලා. මෙතන පාවිච්චි කරන වාක්‍යාංශ කොටස නැත්නම් වචන කිහිපෙකම යාළුවනේ fed up of එපා වෙලා මොකක් හරි ක්‍රියාවක් අපිට එපා වෙලා තියෙනවා නම් අපි ඒකට කියනවා අපි ඒකට පාවිච්චි කරනවා මෙන්න මේ fed up of කියන එක fed up fed up කියන්නේ එපා වෙලා කියන එකද fed up of හරිම ලේසි යාළුවනේ මෙතන අපි හොඳට මතක තියාගන්න ඕනේ මේ fed up කියන එක එකත් එක්ක අනිවාර්යෙන් එකතු වෙනවා be verb එකක් helping verb එක මෙතනදී අපි fed up of කියලා දැම්මොත් අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ තව දෙයක් තමයි මෙතනදී අපි කතා කරන්නේ මොකක් හරි ක්‍රියාවක් ගැන. දැන් අපි බලමු එහෙනම් කොහොමද මේ උදාහරණයත් එක්ක අපි මේ දේ ඉගෙන ගන්න කියලා. I am fed up of eating bread. මොකද මෙතන මේ කියන්නේ? දැන් බලන්න යාළුවනේ I එක am එකතු වෙලා තියෙනවා. I කියන සබ්ජෙක්ට් එකත් එක්ක am කියන ක්‍රියාපදේ am කියන helping verb එක වෙනකට අපි කියනවා auxiliary helping අපි ගැන කතා කරලා තියෙනවා කලින් I am fed up of eating bread I am මං කියන කොට යොදාගෙන අපි am කියන එක ඊළඟට මෙතනදී එකතු වෙලා තියෙන විශේෂ කොටස තමයි fed up of මොකක්ද එපා වෙලා තියෙන්නේ eating bread පාන් කන්න එපා වෙලා මට පාන් කන්න එපා වෙලා කොහොමද අපි කියන්නේ I am fed up of eating bread මතක තියාගන්න eat කියන ක්‍රියාපදයේ ing form එක present participle form එක තමයි අපි මෙතන යොදාගන්නේ eating bread අපි බොනවා නම් drinking බොනවා කියන drink කියන එකේ ing form එක present participle එක drinking කියන එක අපි එතනදී යොදාගන්න ඕනේ හොඳයි අපි නැවත උට අපි බලමු කොහොමද මේක සකස් වෙන්නේ කියන ස්ට්‍රක්චර් එක fed up of verb ඊළඟට verb එකේ ing form එක එන්නේ හොඳයි උදාහරණ කිහිපයකින් අපි මේක තවදුරටත් ඉගෙන ගන්න. I am fed up of reading books. මොකද්ද දැන් එපා වෙලා තියෙන්නේ? reading books. පොත් කියවන එක එපා වෙලා. පොත් කියවීම reading books. එතකොට වාක්‍ය වෙන්නේ I am fed up of reading books. තේරුම යාළුවනේ මට පොත් කියවන එක එපා වෙලා තියෙනවා. හොඳයි අපි යමු ඊළඟ වාක්‍යයට. දැන් මොකද්ද මේකේ ක්‍රියාව යනවා. කොහෙද යන්නේ? to Colombo. කොළඹ යන්න. දැන් go to Colombo. මෙතන ing form එක. එහෙම නැත්නම් present participle වම නිසා අපි ing එකතු කරනවා going to Colombo. Sunil is fed up of going to Colombo. සුනිල්ට මේ කොළඹ යන එක හැමදාම කියලා සුනිල්ට එපා වෙලා. කොහොමද අපි කියන්නේ? Sunil is fed up of going to Colombo. කොළඹ යන එක එපා වෙලා. Sunil is fed up of going to Colombo. Sunil is fed up. සුනිල්ට එපා වෙලා. මොකද්ද එපා වෙලා තියෙන්නේ? කොළඹ යන්නේ. Sunil is fed up of going to Colombo. අපි යමු ඊළඟ වාක්‍ය බලන්න. Eating hoppers හැමදාම ආප ගාලා ආප කන්න එපා වෙලා. Eating hoppers කොහොමද අපි කියන්නේ? Nimal is fed up of eating hoppers. නිමල්ට ආප කාලා එපා වෙලා. They are fed up of drinking tea. හැමදාම තේ බොනවා. එතකොට මොකද වෙන්නේ? තේ බීලා එපා වෙලා. ඔවුන්ට තේ බීම එපා වෙලා. ඔවුන්ට තේ බීම එපා වෙලා තියෙනවා. කොහොමද අපි කියන්නේ? They are fed up of drinking tea. යාළුවනේ මේක වර්තමානයේ විතරක් නෙමෙයි. අතීතයේදී වුණත් අපිට මේක අතීත කාලේ past tense එකකින් වුණත් උදා ගන්න පුළුවන්. මේ බලන්න. අපි ගත්තොත් Kamal is fed up of riding bicycle. එතනද අපි කියන්නේ මොකද්ද? කමල්ට බයිසිකලේ ගිහිල්ලා එපා වෙලා. බයිසිකලේ පැදෙන ගිහලා කමල්ට එපා වෙලා. දැන් අපිට ඕන නම් මේක අතීත කාලෙන් කියන්නේ Kamal was fed up of riding bicycle. එපා වෙලා තියෙන්නේ නම් Kamal will be fed up of riding bicycle. ඔන්න ඔය විදිහට අපිට විවිධ කාලවලත් මෙන්න මේ fed up කියන එක යොදා ගන්න පුළුවන්. අද අපි කතා කරේ එතකොට fed up of
මොකක් හරි ක්‍රියාවක් එපා වෙලා කියන එකට අපි කතා කරේ මෙන්න මේ fed up of කියන වාක්‍ය රටාව. අපි ඊළඟ වාක්‍ය රටාවෙන් තවදුරටත් මේ fed up ගැන තව මොනවද fed up වලින් කියන්න පුළුවන් කියලා බලමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් හරියටම ඉංග්‍රීසි එක ඉගෙන ගන්න එකතු වෙන්න මාත් එක්ක. මම ඉංග්‍රීසි YouTube නාලිකාව. Thank you.